සුබ දවසක් මේ වෙනකොට Pascal Program ගොඩක් ඔයාලා සටහන් කරලා රන් කරලා බලලා ඉවරයි. අද දවසේදී ඒ ප්‍රෝග්‍රෑම් අතරට එකතු කරන්න මම සූදානම් වෙනවා අලුත් ප්‍රෝග්‍රෑම් එකක්. කොහොමද අපි 1 2 3 4 ඒ වගේ ඕඩර් එකකට ඉලක්කම් ඔටෝ ටයිප් වෙන්න හදන්න කියලා. අපි මේ වෙනකොට මේ වීඩියෝ එක වගේ කලින් වීඩියෝ වලදී මෙන්න මේ කියන සටහන් වලට අදාළ වචන වල තේරුම් පැහැදිලි කරලා තියෙන එකකින්ද මම වැඩි වෙලා ගන්න නැතුව මූලික සටහන් ටික මේ විදිහට සටහන් කරගෙන තියෙනවා. ප්‍රෝග්‍රෑම් එකට නමක් දාලා තියෙනවා. ඒ වගේම user CRT සහ clear screen CLR SCR කියන කොටස් දෙක මේකේ ප්‍රෝග්‍රෑම් එකේ රන් වෙන වෙලාවට අපට පිළිවෙලට පිරිසිදුව පැහැදිලිව අපේ ප්‍රෝග්‍රෑම් එක බලා ගන්න අවශ්‍යතාවය සඳහා සකස් කරපු බව අපි ඊට කලින් ඉගෙනගෙන තියෙනවා. ඒ වගේම අපි වේරියබල් එකක් එහෙම නැත්නම් අපි මොකද්ද සටහන් කරන එකට පොන්චි විචල්යක් යොදාගෙන තිනවා. මම මෙතන count කියලා තමයි යොදාගෙන තියෙන්නේ. count පූර්ණ සංඛ්‍යා හින්දා integer කියලා මෙතන පාවිච්චි කරලා තියෙනවා. ඊළඟට begin කියලා වැඩසටහන පටන් ගන්නවා කියලා පෙන්වන්න මම ආරම්භයක් හැටියට යොදලා තියෙනවා. ඒ වගේම අවසානයේ read key සහ end කියන කොටස් දෙක සටහන් කරලා තියෙනවා. මේ වචනවල තේරුම අපි පළවෙනි Pascal program එක එහෙම නැත්නම් practical පළවෙනි Pascal program එකේ ඉඳලම තේරුම් කරලා දීලා තියෙන හින්දා ඔබට පැහැදිලි ඇති. එහෙම පැහැදිලි කමක් නැත්නම් අනිවාර්යෙන් ඔබට වෙනවා ඒ වීඩියෝ නරඹන්න. එහෙනම් අපි දැන් යන්නේ කොහොමද 1 2 3 4 පිළිවෙලට ටයිප් කරන්න. එහෙම නැත්නම් එකින් එක ටයිප් කරන්න නැතුව ඔටෝම ටයිප් වෙන්න සකස් කරන්න. එහෙම නැත්නම් ඒකට අපි පාවිච්චි කරනවා දිගින් දිගට මේ ක්‍රියාකාරකම සිද්ධ වෙන හින්දා අපි මේකට පාවිච්චි කරනවා for කියන loop එක. for කියන loop එක පාවිච්චි කරනවා. for count හැටියට අපි මෙතන පාවිච්චි කරන්නේ මෙන්න මේ වචනේ. එහෙම නැත්නම් අපි දුන්න variable එක for count සඳහා භාවිතා කරන්නේ මම count කියන එක සමාන වෙන්නේ කියන එකයි වැඩියෙන්ම මෙතන අදහස් කරන්නේ. count කියන එක සමාන වෙන්නේ එකේ ඉඳලා 1 2 අපි මුලින්ම 25 වෙනකන් ටයිප් කරමුකෝ. ඔයාලට කැමති ඉලක්කමක් සටහන් කරන්න පුළුවන්. මම count කියන එකෙන් අදහස් කරන්නේ 1 to 25 එකේ සිට 25 කියන ඉලක්කම දක්වා ක්‍රියාත්මක වීමයි කියලා තමයි මෙතන සටහන් කරන්නේ. එතකොට for count සඳහා 1 to 25 do කියන එක මෙන්න මේ වාක්‍යයේ මේ බලන්න සුදු පාටින් තියෙන කොටස් ඒ වාක්‍ය සඳහා ආවේනික වචන. එහෙම නැත්නම් reserved words. එතකොට for කියන වචනේ 2 කියන වචනේ do කියන වචනේ මේ වාක්‍ය ඇතුළත තියෙනවා. ඔයාලට මතක නම් අපි ඊට කලින් කතා කරා if වචනේ සහ then else එන්නේ වචන තුනත් එකිනෙකට සම්බන්ධ වෙලා තිබුණා. මෙතන මේ for count 1 to 25 do කියන එකේ සරලම තේරුම count කියන වචනයට අදාළව මම සටහන් කරන්න කියලා බලාපොරොත්තු වෙන්නේ 1 සිට 25 දක්වා ඉලක්කම් පෙළට ක්‍රියාත්මක වීමයි කියන එක තමයි අපි මේ වාක්‍යයෙන් දුන්නේ. එහෙනම් ඒ ක්‍රියාත්මක වීම අපිට පෙන්වන්න ඕනේ. එහෙම නැත්නම් print වෙලා පෙන්වන්න ඕනේ. ඒකට අපි ලියනවා write line කියලා දානවා. එහෙම නැත්නම් write line. හේතුව මට ඕනේ 1 2 3 4 කියන එක පහළට ටයිප් වෙන්න. ඔයාලට එක දිගටම මේක ටයිප් වෙන්න ඕන නම් ඔයාලා වෙනසකට කරන්න තියෙන්නේ write WRITE කියන වචනය සටහන් කරන එක විතරයි. මේ හැමදේම පැහැදිලිව මීට කලින් අපි කියලා දීලා තියෙනවා. එහෙනම් write line වෙන්න ඕනේ මොකද්ද? count කියන එක. count කියන එක තමයි අපි දීලා තියෙන ආදේශක වචන හැටියට. එතකොට මේ විදිහට පෙළට count එකට අදාළ පිළිතුරු සටහන් වෙන්නේ කියලා අපි මේ විදිහට තික්කමාව යොදනවා. ඊළඟට අපිට තියෙන්නේ අර විදිහට read key සහ end කියන එක සටහන් වෙලා තියෙන හින්දා මේක save කරලා run කරන්න විතරයි. එහෙනම් අපි save කරගමු. හරි. දැන් අපි මේ විදිහට save කරගත්තා. ෆයිල් ගිහිල්ලා save වලින් save කරගත්තා. ඊට පස්සේ මේකේ අඩුපාඩු තියනවාද කියලා බලන්න මම compile වලට ගිහිල්ලා
compile කියන එක ක්ලික් කරනවා. ඔන්න පුංචි error එකක් තියෙනවා. හොඳයි මේ වෙලාවේ ඒ විදිහට error එකක් ආපු එක නැත්නම් අපි දිගින් දිගටම කරපු ප්‍රෝග්‍රෑම් වල අපිට තිබුණේ මේ complete කියලා කියන්න විතරයි. එතකොට error එකක් ආපු අවස්ථාවක් ඇත්තටම ප්‍රායෝගිකව හම්බුනේ නැහැ. ඒකින්ද මම මේ error එක check කරලාම ඉන්න. එතකොට මොන හරි වැරද්දක් තිබුණොත් compile fail කියලා මේ විදිහට වැටෙනවා. අපි බලමු මොකද්ද කියලා. ඊට පස්සේ ඔයාලා මේ වැරද්ද හදන්න නම් enter බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන පෙන්නනවා මොකක් හරි වැරද්දක් තියෙනවා නම් ඒ වැරද්ද මොකක්ද කියලා. මෙතන තියෙනවා මේ බ්‍රැකට් එකක්. පොඩි බ්‍රැකට් එක ළඟ තමයි වැරද්ද තියෙනවා කියලා මෙතන සටහන් කරන්නේ. error එක හැටියට පෙන්නන්නේ මේ විදිහට බ්‍රැකට් එකක් කියලා කිව්වා. මම හිතන විදිහට මෙතන වැරද්ද තියෙන්නේ අපි මෙතන මේ variable එක එහෙම නැත්නම් විචල්්‍යයන් දීලා තියෙන්නේ count කියලාමයි. ප්‍රෝග්‍රෑම් එකට නම දීලා තියෙන්නේ count කියලාමයි. ඒකින්ද මෙතන පොඩි අපහසුතාවයක් ඇති වෙන්න පුළුවන්. මට හිතෙන්නේ ඒක තමයි වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. මොකද අපි සාමාන්‍ය ප්‍රෝග්‍රෑම් එකක නමයි විචල්්‍ය නමයි දෙකම එක වුණාම පස්සේ ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ ඒක තේරුම් ගැනීමේ නොහැකියාවක් යනවා. ඉතින් අපි එකද කියලා බලන්නත් එක්ක මේකේ නම මාරු කරලා බලමු. count තියෙන එක මම counter කියලා නම මාරු කරනවා. counter counter කියලා වචන චුට්ටක් මාරු කරලා අපි බලමු ෆයිල් එකට ගිහිල්ලා save කරලා මේකද හේතුව වෙන්න ඇත්තේ කියලා. අපි බලමු දැන් compile වලට ගිහිල්ලා compile කරනවා. ඔව් ඒක තමයි හේතුව. ඔන්න compile press any key කියලා ආවා. අපිට සාමාන්‍යයෙන් දල වශයෙන් කියනවා මොන කොටසට අදාළවද මේ error එක තියෙන්නේ කියලා. ඊට පස්සේ අපිට ඒ ළඟ තියෙන මොන හරි එක්ක කමාවක් හරි ඊළඟට බ්‍රැකට් එකක් හරි එහෙනම් තිත් කොමාව හරි අඩු නම් ඒව චෙක් කරගන්න පුළුවන්. මෙතන තියෙන ප්‍රශ්නේ අපිට එතනින් පැහැදිලිව තේරුම් ගන්න හම්බුන්නේ නැහැ. ප්‍රෝග්‍රෑම් එකට දීපු නමයි variable එකට දීපු නමයි දෙකම එක වෙච්ච හින්දා තමයි මෙතන ගැටලුව ඇති වෙලා තිබුණේ. ඒකින්ද මම මේ count කියලා මේව හඳුන්වලා මෙතන counter කියලා පොඩි වෙනස්කමක් කරා ප්‍රෝග්‍රෑම් එකේ නම. ප්‍රායෝගික මේ විදිහට fail එකක් ආපු එක හොඳයි ඔයාලට දැනගන්නත් එක්ක. එහෙනම් අපි දැන් compile කරපු එකේ ප්‍රශ්නයක් නැහැ. අපි දැන් එහෙනම් run කරමු. run වලට ගිහිල්ලා run කියන එක click කරන්න විතරයි තියෙන්නේ. මේ බලන්න. මේකේ කොටසයි අපිට පෙන්වන්නේ. ඒකින්ද මම හිතනවා අපි චුට්ටක් අඩු කරමු. මේකේ දැන් 2 3 4 5 25 වෙනකම්ම රන් වෙලා තියෙනවා. මම චුට්ටක් මේකේ ප්‍රමාණය අඩු කරලා ඔයාලට පෙන්වන්නම්. අපි 25 නැතුව 20 දාලා බලමු. 1 to 20 do කියලා මෙතන compile කරලා එහෙනම් අපි run කරලා බලමු. දැන් එකේ ඉඳලා 1 2 3 4 5 20 වෙනකම්ම මෙතන පේනවා පැහැදිලිව. මෙහෙම පල්ලෙහාට ආවේ අපි right line කියලා දාපු හින්දා. එහෙම නැත්නම් right ln කියලා දාපු හින්දා. මම මේකේ වෙනසක් පෙන්නන්නම් ඔයාලට. right කියලා දැම්මහම ඔන්න right කියලා දැම්මා. ආයෙ මම compile කරා. ඊට පස්සේ ඔන්න මම ආයෙ run කරලා පෙන්නනවා. ඔන්න 1 2 3 4 5 කියන එක මෙන්න මේ විදිහට හරහට ටයිප් වෙලා පෙන්නනවා. හැබැයි එක ළඟ තමයි ටයිප් වෙලා පෙන්නන්නේ. එතකොට මේකත් මට පුංචි වෙනසක් කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. අපි දැන් පරණ භාවිතා කරපු දේවල් ප්‍රයෝජනට ගන්න යන්නේ. අපි මෙන්න මෙතන වරහන ඇතුලේ උඩු කොමාවක් ඇතුලේ පුංචි ඉඩක් තියෙනවා. මෙන්න එහෙම නැත්නම් උඩු කොමාව ඇතුලේ පොඩි ස්පේස් එකක් තියෙනවා. උඩු කොමාවක් දැම්මා ස්පේස් එකක් තිබ්බා උඩු කොමාවක් දැම්මා. ඊළඟට normal කොමාවක් දැම්මා. මේකෙන් අදහස් කරන්නේ count කියන වචනයට කලින් ස්පේස් එකක් තියන්න කියලා. count කියන වචනේ කියන්නේ count කියන වචනයට අදාළව අපි 1 2 3 4 ටයිප් වෙන්නේ. ඒකට කලින් පොඩි ඉඩක් තියන්න කියලා තමයි මේ සටහන් වෙන්නේ. එතකොට ඊට පස්සේ අපි compile කරලා බලමු. ප්‍රශ්නයක් නැහැ. අපි run කරලා බලමු මොකද්ද මේ ඇත්තටම කියන්නේ කියලා. දැක්කද? අර අපි ඉස්සෙල්ලා එක ගොඩේ ටයිප් වෙලා තිබ්බ එක අර විදිහට වචනයට කලින් එහෙම නැත්නම් අකුරට කලින් පොඩි ස්පේස් එකක් ගන්න ඉඩ හැදෙන්න ටයිප් වුණා. ඒ කියන්නේ දැන් අපිට ඕන පහළට ටයිප් කරන්න right line දාන්න පුළුවන්. හරහට මේ විදිහට එක වාක්‍යයක එහෙම නැත්නම් එක පේලියකින් ටයිප් කරගන්න මේ විදිහට ස්පේස් එකක් දීදී ටයිප් කරන්න පුළුවන්. කියන්නේ අපි එක දෙයක් දැනගත්තොත් ඒක අවස්ථාවන් අනුව පාවිච්චි කරන්න පුළුවන්.
දැන් ඔයාලට ගැටලුවක් ඇති මේ තියෙන්නේ 1 2 3 4 5 පිළිවෙලට ටයිප් වෙන්න. අපිට බැයිද 10 ඉඳලා 15ට ටයිප් වෙන්න හදන්න. පුළුවන්. අපි ඒකත් මේකෙම කරමු. 1 to 10 do කියන එක මෙතන මම 10 to 1 do. දැන් ඔයාලා හිතනවා ඔන්න sorry 20 තියෙන්නේ. ඔන්න 20 to 1 do. දැන් ඔයාලා හිතනවා දැන් එකේ ඉඳලා 20ට කියලා මෙහෙම ටයිප් කරපු හින්දා 20 ඉඳලා එකට ගියවම මෙහෙම පැත්ත මාරු කරන්න විතරයි කියලා. අපි බලමු. කම්පයිල් එකට ගියා කම්පයිල් කරා කිසි ප්‍රශ්නයක් නැහැ. රන් එකට ගිහිල්ලා ඔන්න මම රන් කරා. මුකුත් නැහැ. එහෙනම් අපි දාපු කෝඩ් එකේ පොඩි වැරද්දක් තියෙනවා. ඒ තමයි 20 to 1 do කියලා නෙමෙයි down to 20 down to කියන වචනේ තමයි එන්න ඕනේ 20 ඉඳලා 15ට එක දක්වා print වෙන්න කියලා. මෙතන to down to කියලා වචනේ මාරු වෙන්න ඕනේ. අනිත් ඒවා ඔක්කොම සාමාන්‍ය විදිහට තියෙන්නේ. එහෙනම් ඊට පස්සේ අපි compile එකට ගිහලා compile කරනවා. ප්‍රශ්නයක් නැහැ. run එකට ගිහිල්ලා මේ විදිහට මම run කරනවා. ඔන්න බලන්න 20 ඉඳලා පිළිවෙලට එක වෙනකම් ටයිප් වුණා. හරහට count අපි right කියලා දාපු හින්දා මම ඒකත් එහෙමම අපි right line කියලා check කරලා බලමු. right line කරනකොට මේ විදිහට ඉඩ තියන්න හෝකම දාන්න ඕනේ. මම මෙතන right line ln කියලා වෙනස් කරලා මේක බලමු. අපි compile කරලා ප්‍රශ්නයක් නැහැ. run කරලා බලමු. දැන් 15ටත් ඒ විදිහට 20 ඉඳලා ඔන්න එක වෙනකම් 15ට ටයිප් වෙලා තියෙනවා. එහෙනම් දැන් ඔයාලට පුළුවන් 1 2 3 4 ටයිප් නොකර ඔටෝම ටයිප් වෙන්නේ මේ විදිහට දාගන්න සහ 20 ඉඳලා ආය 15ට ටයිප් වෙන්න දාගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් කමක් තියෙනවා 15ට ටයිප් වෙන්න 6ට ටයිප් වෙන්න හදාගන්න. එහෙනම් අද අපි පාවිච්චි කරේ for loop එක නැවත නැවත යම්කිසි ක්‍රියාවලියක් සිද්ධ වෙන්න පාවිච්චි කරන එහෙම නැත්නම් පුරා කරන අවස්ථාවක් සඳහා පාවිච්චි කරන loop එකක් තමයි for loop එක කියලා කියන්නේ. ඒ වගේම අපි ඒක to භාවිතා කරලා down to භාවිතා කරලා අවරෝහණ සහ ආරෝහණ ක්‍රමවේදයන් දෙකටම සකස් කරනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී අපි තවත් විශේෂ දෙයක් කොහොමද සකස් කරන්නේ කියලා බලමු. එහෙනම් එතකන් ඔයාලට සුබ දවසක්.